Chef. ඔව් නේ. Chief cook. Chief. Chef වනේ චෙෆ්. චෙෆ්. රෂියන් ගිහලා මුකුත් ගෙනාවේ නැති එක. බලාගෙන කොහෙ ගිහිල්ලා? අලුත් එක. මේ ඉන්නේ මේ බැංකොක් වලින් මෙහාට ආපු. ඒ කියන්නේ ඔය පතාය පතාය. පතාය කල්සම් මේ කල්සම් පතාය කල්සම්. තව ටිකෙන් චිකන් ඉවරයි. මෙන්න. සේල්. මේ තියෙන්නේ මේ චිකන් නේ? රේනක ඩි මෙල්. මේ ඉතින් මිඩල් ඊස්ට් ඕස්ට්‍රේලියාද ඔක්කොම අයින් කරලා. ඉන්නවා. ලංකාව කව කරලා ලෝකෙම කව කරලා තියෙන්නේ. ඔය පුට් ඔන්න. තාරක. සොසේජ් එකෙන් ටිකක් ගන්න අද රෑට. සීතලයි නත්තලයි. අයියා අද රෑට ටිකක් ගන්න. සොබා දහම මොනවද කියනවනේ? සොබා දහම මොනවද කියනවා? මේ වලක් අරගන්න වේලන්නේ. දැන් කොටි ඇවිල්ලා පයින් වලක් නෑ, පේපර් සර්වියට් නෑ. ඉස්සර මම එයා තමයි සෑහෙන මේ පර ඇදලා අපිට දර එහෙම හොයාගෙන ආවේ. ගස්වල කොලේ ආ කොටියෙක් දනේ බං. මේ ඉන්න අපේ සුපුන් මල්ලිගේ මල්ලි. මේකට කියන්න මුතු. මේකත් දැයියමයි. තිබ්බනේ එතන. ඔව් තිබ්බා. මම නෑ ඔක තියෙන්නේ. මේ ඉන්න පොඩි නෑ. ඒයි! නෝ ගියා. එයාව අද රෑට කොටි අරන් යනවා. මధు 2.0. මధు 2.0. කීයද ඉන්නේ? ඒක නම් මරු පීයා. 2800 සෝස් කාරේ සෝස් කාරේ. ආ දෙහි ගෙනාව නේද? අයිය මේක නම් වතුරේ දාන්න. දෙහි දාමු. මේක අල්ලගන්න. අනිත් කට්ටිය මේ මේක ගෙන ගලවලා ගෙනාව. ඔවා ගිහලා අනිත් තැන් වල යනවා. ෆයිනස් එක. ෆයිනස් ගස් ටිකට ඇවිල්ලා. අර ගිනි යන්න පාය යනවා මචං. ඒ නම් මේ ඒ කියන්නේ අපි මෙහෙ නෙමෙයි මෙහෙ නෙමෙයි මචං අපි කියන අපි මෙහෙ කැම්පස් එකේ යන ගියා. ඔහොම නිකන් ආතල් එක ගහලා අම්මට එකපාරම නම් එහෙම ගියා. ග්‍රවුන්ඩ් එක මාරු නේද? අර බෑවත් එක්ක මේ ජෑම් එක වහලා තිබ්බනම් අපේ පක්ෂි ඔන්න හතරක් නේද? නෑ? Camp fire. ඔය බේස් එක හොඳට තිබ්බා. නෑ. ඇයි දැක්කද මං ආයේ කාර් එක අයියේ මං පෙන්නේ ඌ කෙට්ටු වෙලා තියෙන්නේ ආ ඔයාට වෙන්න නෑ. ඒක හොයන්න බෑ. ඔව්. ඒ අත්තේ මාස 3ක් ඉඳලා කෙට්ටු. ඒ තරම් කට්ටු. ඒ කියන්නේ මෙහෙමනේ සීතලටත් කෙට්ටු වෙනවනේ. සීතලට කෙට්ටු වෙනවා කණ්ඩක් හරි වෙනවා. වයින් ගන්නවා. ඔබට ඕනද? ඔය හැමදාම නිදා ගන්න ඕනේ නේද? අද පොඩ්ඩක් ඉමු. එනකන් මේ උඩ කන්න නැද්ද? මේ සීසන් එකට සීසන් ටික දාමුද? මාළුවා කන්නේ කවුද? අපිට ඉන්න ඌරෝ. ඌරෝ ඉන්නවා. අපිට ඌරෝ ඉන්නවා. අර කල වෙච්ච එකක් තියෙනව නේද? මොකද? අල ඇලවිච්ච ඒවාද? ඒ අල්ලන්න එපා පුතේ. ඒක දෙන්න. ආයේ මට අන්න දැක්කද? නෑ නෑ ගෝනට එකපාර තියෙන ගෝන නම් මචං දැන් දුවන. අන්න අන්න දැක්කද? අම්මා මේ තියෙන්නේ මචං. අන්න දැක්කද? ඒ ඌ එනවා ඈ. ඕක මචං ඕක ඕක ගෝන නම් දුවනවා මචං. ඌ තමා. ඕක ගෝන නම් දුවනවා. ඔය ඔඩේ බං ඔහොම ගහන් හිටන්. ගහන් නැතුව ගහන් හිටන්. ඌ එනවා බං. එනවද? නෑ එන්නේ. අම්මට එනවා යකෝ. කොටිය එන්නේ. මොනවද යකෝ එන්නේ නැත්තේ එනවනේ යකෝ මේ. ඔය සුව අර උඩට එපෙනවා එනවා. ඔය සුවසට් කොටිය. ඇත්ත කඩන්නත් ඒක තියන්න.